අයිබුවන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැම කෙනෙක්ම අපේ YouTube channel එකට. ඕගොල්ලෝ දන්නවනේ අපි හැමදාමත් ගේන්නේ ඔයගොල්ලෝගේ අති ඇති මුදලට මිල දී ගන්න පුළුවන්. හොඳම තත්ත්වයේ තියෙන වාහනනේ. ඉතින් අද අපි ගෙනලා තියෙන්නේ Pulsar 150 වර්ගයේ බයික් එකක්. ඉතින් මේක වාරිය පොල තමයි තියෙන්නේ. ඉක්මනින්ම කතා කරලා මිට දී ගන්න පුළුවන්. ටයර් දෙකත් මාළුත්ම දාත්තේ තියෙනවා. ඒ තමයි ડોකියුමන්ට් ඔක්කොම ක්ලියර් කරලා ඔක්කොම පහසුකම් යටතේ තියෙන බයික් එකක්. ඔගොල්ලෝ ඩිස්ප්ලේ එකේ ප්ලේ වෙද්දී ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ඔයගොල්ලන්ට 2.20ක් වගේ මුදලක් දීලා මේක අරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මං කියන නම්බරයකට මේ දැන්ම කතා කරලා මේක මෙලදී ගන්න. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ තියෙනවා කියලා කිව්වා. ධාවන තත්ත්වය සුපිරි කියලා තමයි ඔහු අපිට කිව්වේ. ඉතින් මේ දැන්ම ඔයගොල්ලන්ට පුළුවන් කතා කරන්න මේ ලැකන්ටැක් නම්බර් මං කියන්නම්. 076-93-59-665 076-93-565 කියන නම්බර එකට මේ දැන්ම කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ බයික් එක ඔයාගෙම කරගන්න. එහෙනම් අපි ආයෙත් මතක් කරනවා ඔයගොල්ලෝ අපිත් එක්ක අලුතෙන් නම් එකතුලා ඉන්නේ. අපේ channel එක subscribe කරලා පහත් වෙන bell icon එකත් click කරන්න මතක් කරන්න එපා. එහෙනම් හැම කෙනෙක්ටම ජය වේවා.